Pamuda himsara YouTube channel එකේ Blender series එකේ පළවෙනි වීඩියෝ එකට යාළුවෝ මම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට 3D ගැන පුංචි හැඳින්වීමක් කරන්නම්. ඔයා 3D animation, visual effects, video games, virtual reality, 3D printing වගේ දේවල් කරන්න කැමති අයට මේ වීඩියෝ සීරීස් එක ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඔයා 3D වලට අලුත් නම් මම 3D මුල සිට හඳුන්වා දෙන්නම්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට 3D ගැන කරුණු දෙකක් ගැන කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයා කොතනින්ද 3D පටන් ගන්නෙ සහ මොන මෘදුකාංගයක් පාවිච්චි කරලාද 3D වැඩ කරන්නේ? මම පළමුවෙන්ම කතා කරන්නම් ඔයා 3D කොතනින්ද පටන් ගන්නෙ කියලා. ඔයා 3D වලින් 3D animation එකක්, VFX එකක්, video game එකක්, VR එකක් සහ ඕනෑම දෙයක් කරන්න ඔයාට මූලික දැනුමක් තියෙන්න ඕන 3D ගැන. සහ එම මූලික දැනුමට අයත් වෙන ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ආකෘති නිර්මාණය, මොඩ්ලින්, මතුපිට පසුබිම් සකස් කිරීම, ටෙක්ස්චරින්, ආලෝකකරණය, ලයිටිං. හිතන්න ඔයා මේ වගේ චරිතයක් හැදුවා කියලා. ඔයා මම කලින් කිව්වා වගේ 3D වලින් කරන්න පුළුවන් දේවල් ගැන අවබෝධයක් තියෙනවා නම් ඔයාට මේ චරිතය ඇනිමේට් කරලා ෆිල්ම් එකක් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට මේක ගේම් එන්ජින් එකක් බවට පත් කරලා ගේම් එකක් ලෙස ප්ලේ කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාට මේක 3D printer එකක් හරහා 3D print කරගන්නත් පුළුවන්. නැත්නම් ඔයාට මේක VR world එකක් ලෙස සකස් කරගන්න පුළුවන්. ඔයා මේ දේවල් ගැන දැනගන්න ආස නම් මගේ channel එක subscribe කරලා මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. ඉතින් පළවෙනි ප්‍රශ්නෙට පිළිතුර ආකෘති නිර්මාණය, මතුපිට පසුබිම් සකස් කිරීම සහ ආලෝකකරණය. හරි, මම දැන් දෙවෙනි ප්‍රශ්නය ගැන කතා කරන්නම්. මොන මෘදුකාංගයකින්ද ඔයා 3D වැඩ පටන් ගන්නෙ? මෙන්න මේ මෘදුකාංග තමයි ලෝකයේ විශාලම 3D ස්ටුඩියෝ වල 3D වැඩ කරන්න තෝරගන්නේ. Cinema 4D, 3D Max, Maya, Houdini, Dash Studio, Prosa Pro, Lightware, Blender. ඉතින් ඕනම කෙනෙක් මෘදුකාංගයක් තෝරගැනීමේදී ප්‍රමුඛතාව දෙන කරුණු කිහිපයක් තියෙනවා. මිලෙන් අඩුවීම, ක්‍රියාකාරී වීම සහ ඉගෙන ගැනීමට පහසු වීම. මේ සියලු කරුණු ගැන සලකා බලන විට Blender 100%ක් නොමිලේ. කියන්නේ විවෘත මූලාශ්‍රයක් ලෙස අපිට 3D වැඩ කරගන්න පුළුවන්. ටොන් රූසන්ඩාල් Blender හි නිර්මාතෘ 2004 දී Blender පළමු පිටපත අන්තර්ජාලයට මුදා හැරියා. ඉතින් ඔහු එම පිටපත මුදා හැරියට පස්සේ Open Movie project එකක් සංවිධානය කරා. ඒකෙදි Sintel, Caminandes 2, Cosmos Laundromat වගේ Blender වලින් කරපු කෙටි චිත්‍රපට ගොඩක් එකට ඉදිරිපත් වුණා. ඉතින් ඔයා 3D animation වලට කැමති නම් පල්ලෙහා තියෙන description එකෙන් ගිහිල්ලා ඒ short films තුනත් නරඹන්න. ඉතින් Blender වලින් තාත්වික පින්තූර නිර්මාණය කරගන්න පුළුවන්, මොඩල් කරගන්න පුළුවන්, තාත්වික පරිසර නිර්මාණය කරගන්න පුළුවන්, තාත්වික ගෘහ නිර්මාණය කරගන්න පුළුවන්, ගින්දර දුම වගේ දේවල් නිර්මාණය කරගන්න පුළුවන්, object simulation, camera tracking, compositing සහ තවත් ගොඩක් දේවල් මේ Blender වලින් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට recommend කරනවා ඔයා 3D වැඩ කරන්න ආස නම් Blender වලින්ම පටන් ගන්න කියලා. මම ඔයාට මගේ ඊළඟ වීඩියෝ එකේදී Blender install කරගන්නේ කොහොමද කියලා දෙන්නම්.